ඔන්න වෙල්කම් කියලා ඔයාලව අදත් ආදරෙන් සාදරෙන් මගේ YouTube channel එකට පිළිගන්නවා. ඉතින් ඔයාලා දකින්න ඇති අද මොකද්ද මම අරගෙන අවිල්ලා තියෙන වීඩියෝ එක. ඉතින් සුපිරි මැප් එකක් තමයි ඔන්න අද ඔයාලට අරගෙන අවිල්ලා තියෙන්නේ. ඉතින් මේ app එකෙන් පුළුවන් ඔයාගේ WhatsApp අනිකුත් හැම social media app එකකම ඔයා ගන්න call record කරලා තියාගන්න. ඉතින් මේක ඔයාලට Play Store එකෙන් download කරගන්න පුළුවන්. ඔයාගේ Google App Store එක නැත්නම් Apple Store එක App Store එකේ වගේ ඕන එකකින් download කරගන්න පුළුවන්. ඒ වඩා යම්කිසි ගෙවීමක් කරලා ඔයාලට ඒකේ ප්‍රීමියම් එක අන්ලොක් කරගන්න වෙන්නේ. ඉතින් ඒකින්ද යම්කිසි ගෙවීමක් කරලා ගන්න app ගැන මම රිවිව් කරන්නේ නැහැ. ඉතින් ඒකින්ද මේකේ මොඩ් එකක් මම ඔයාලට දෙනවා. මේක එතකොට ඔයාලට නොමිලේ මේක පහසුකම් ටික මේක පාවිච්චි කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේකෙන්ද මේක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න වෙන්නේ Bhashitha App Store එකෙන්. ඉතින් Bhashitha App Store එක තියෙන්නේ Telegram එකේ. ඉතින් මගේ වීඩියෝ එකේ ඕගොල්ලෝ YouTube එකේ මගේ වීඩියෝ එක ඕපන් කරාන් පස්සේ වීඩියෝ එකේ description එක ටච් කරලා ඒකේ තියෙනවා මගේ Telegram channel එකේ link එක. ඉතින් ඒ Telegram channel එකේ link එක හරහා ඔයාලට පුළුවන් download කරගන්න Telegram channel එකට ගිහලා මේ app එක. ඉතින් තව ඔයාලට දෙයක් කියන්න ඕනේ. ඔයගොල්ලෝ මගේ Telegram channel එකට join වෙන්න දන්නේ නැත්තම් description එක හොයාගන්න ඒක කරගන්න දන්නේ නැත්තම් මට අනිවාර්යෙන් comment එකක් දාන්න. මම මගේ channel එකට join වෙන්නේ කොහොමද කියලා තේමුණොත් special video එකක් කරන්නම්. ඉතින් ගොඩක් අය ඒක දන්න හින්දා තමයි මම කිසිම එච්චර පොඩි දෙයක් කියලා දුන්නේ නැත්තේ. ඉතින් ඒකින්ද මේ app එක මතක් කරන්න ඕනේ හොඳ දේවල් වලට පාවිච්චි කරන්න, නරක දේවල් වලට පාවිච්චි කරන්න එපා. ඉතින් වැඩි කතා නැතුව අපි යන් Bhashitha Tech channel subscribe කරන්න. ඊට පස්සේ more එක ඔබලා bell icon එක ඕල් දාලා තියාගන්න. එතකොට අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඒ notification එක ඔයාලා ළඟටම ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. හරි, එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මෙන්න මේක තමයි app එක. Talk ACR. ඉතින් Talk ACR තමයි app එකේ නම. ඉතින් මේක free දීලා තියෙන සම්පූර්ණයෙන්ම. මම මේ විදිහට app එක open කරගන්නම්. ඊට පස්සේ මේ විදිහට පොඩ්ඩක් app එක open වෙනවා. මේ වගේ පොඩි මැසේජ් එකක් එනවා. මේක පැත්තෙන් ක්ලෝස් කරගන්න. ඊට පස්සේ මේ වගේ පොඩි නෝට් එකක් එනවා. ඒකට යටින් තියෙනවා next කියලා. ඒ next button එක උඩ එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකට තමයි එන්නේ. ඊට පස්සේ grant permission කියලා යට එකක් එනවා. ඉතින් මේක තමයි app එකට හැම access එකක්ම දෙන්න තියෙන. මේක උඩ එකපාරක් වටත් කරලා මෙතන හැම එකකටම allow දෙන්න. ඉතින් මේ විදිහට allow කරන් පස්සේ යට continue කියලා මෙහෙම දෙන්න බටන් එකක් එනවා. මේක දෙන්න continue එක. ඊට දුන්නාන් පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එන්නේ phone කියලා. ඉතින් ඔයාලා මේකට යන්න කලින් මේ app එකෙන් මේ විදිහට back වෙන්න. back වෙලා ඕගොල්ලෝ setting එකට යන්න phone එකේ. මම යන්න මගේ setting එකට. ඉතින් ඔයාලා settings එකට ඔයාලා ගියාට පස්සේ ඔයාලා හොයාගන්න ඕනේ accessibility එක. ඉතින් ඔයාලා accessibility එකට ගියන් පස්සේ මෙතන accessibility එකට අලුත් setting එකක් add වෙලා තියෙනවා. Talk ACR app connect කියලා. ඉතින් මෙන්න මේක ඔයගොල්ලෝ on කරලා okay කරගන්න. එතකොට මෙන්න මේ විදිහට app එක phone එකට connect වෙනවා. එතකොට තමයි call එක පහසුවෙන්ම record කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ app එක අපි මෙන්න මේ විදිහට open කරලා බැලුවොත් බහුසරයක් ඔයාලට මේ app එක හරහා මෙතන මේ phone කියන එකට යටින් WhatsApp කියලාත් එනවා.
ඉතින් ඔයාලට ඒක හරහා ගිහලා මෙතන සයිට් කරලා බැලුවා හැකි ඕනම කෝල් රෙකෝඩ් එකක් පහසුවෙන් මේ ඇප් එක හරහා රෙකෝඩ් කරන්න පුළුවන්. ගන්න හැම කෝල් එකක්ම ඔටෝ රෙකෝඩ් වෙනවා. ඉතින් ඔයාට මේක හැම එකක්ම රෙකෝඩ් වෙන එක කරදරයක් නම් ඉතින් මේක ක්ලියර් ඩේටා කරලා අවශ්‍ය කෝල් එකකදී විතරක් මේක ඔයාට පාවිච්චි කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එහෙනම් අපි අදට ගිහිල්ලා එන්නම් නැවතත් අලුත් වීඩියෝ එකක් අරගෙන. එහෙනම් හැමෝටම සුබ දවසක් වේවා.